हेलो गाइस कोहमद वेलट गुडक सादरें पिलिगन्नवा डब्ल्यूएम स्टूडियो यूट्यूब चैनल एकट इतिन तव हरियट मासिकिन विथर रिलीस वेन नियमित एमसीयू पेज 5 एके फर्स्ट मूवी एक वेन एंटमैन एंड द वास्प क्वांटमेनिया फिल्म एके देवनी ऑफिशियल ट्रेलर एक ईए निकुत करुणा कलिन ट्रेलर एक मट ब्रेक डाउन करन्न बेरी वुणु हिंदम मन हितुवा मे ट्रेलर एक नम सटपट गाला वेलट ब्रेक डाउन करला देन्न ए विधिर तमई ओन्न अदवा मे ट्रेलर ब्रेक डाउन वीडियो एक अरगिन आवे ट्रेलर एके उने मोनवद फिल्म एकेदी मोकक वेयिद मे अय कवुद කියන දේ සහ තවත් ගොඩක් සැඟවුණු විස්තර ගොඩකුත් අද මේ වීඩියෝ එකෙන් ඔයාලට දැනගන්න පුළුවන් වෙයි. එහෙමනම් තවත් වැලවට අරන් නැතුව කෙලින්ම පනිමු වීඩියෝ එකට. ट्रेलर का पटांग अपे एंड मैन स्कॉट लैंग वर्तमान जीवित पड़ी को सपेला खाली किसी में गणंगा हिटो एंड मैन के तरीते हेम मत जनप्रिय पेन मेकर प्रधान विषय में हेतु एंड गेम स्कॉट की अदास अनुतम एवेंजर्स टाइम ट्रावल करतीरला मेन अद्धा स्कॉट जनप्रियला इन वगेम होम जनप्रियला इन विधि बला पुलवा मेदेन रेड कॉपर टेक्न तेरूंगा पुलवा मेन सेलिब्रिटीस तरह पॉपुलर विला ट्रेलर का पुरा आटम अभी पसबिमिंग एहन कैंद कोंकर कटहल या मेदर दिखेन ओया एवे जगिन ओयाट दूय कुत्तीन ए तोट मगर दिन काले कीर दे हरीट मट वगे इधन कौद मे कैंकिया दिस एक्वी सीवा से पवर्फुल टाइम ट्रवल के मे आगे मुल्ल मगत्म नियर रिचर्ड्स मे आके कॉल टाइम ट्रवल कर लकेक कॉल एंड पारने कर लीन उदाहरण गोत मे आजिप्त पवा गील ए रामा टोटकना पारा गील पवा रज कर लीन कैंगे अरम मल्टीवर्स एक टाइम लाइन तम सचुर अरगना एव हमेशम पालने करने वगे मे आट गुडकम पवर्फुल आम को तिन्नो सैन डिएगो कॉमिक कॉन ने के दी पेन्नप ट्रेलर के तीमुने ओया एवेंजर के ने मम्मो या खाली मरला दी इदी केला नो ओ ओ एगेन तेरु गन्न पुलुवन मे इन्ने कैंगे वरिय वर्जन एक केला ए कियन्ने मेया मल्टीवर्स एके यूनिवर्स गुडक एवेंजर्स लाट गेम दीला इन्ने केने मोकद्द मे कैंट मगेरुनु काले कीला एया अदास करे लोके टीवी सीरीज एकेदी अपि दनगत्ता कैंगे हुंदम वेरिएंट एक वेन हीवो रिमेन्स विदिन अनित ओक्कम कैंगला इवडयक करला मल्टीवर्स एकम एकतु करला तनी सेक्रेट टाइम लाइन एकक हदुवा कीला ए वगेम आय किसिम वेरिएंट केनेक एतु नोवेन तनट एया बग बलागत्ता कीला ए सिल्वी विदिन हीवो रिमेन्स एक घातने किरीमत एकम अपि दन्नो नेवतत मल्टीवर्स एक मुलिदन आरंभ वुनवा कीला एक मग हिताने ही वो रिमेन्स टाइम लाइन एक सक्रे टाइम लाइन का विधियाट एक विला अभी मे दकीन वोरिए काम कॉन्ट्रब्रियल मे हिरे वेन्नती एनिस एट एलियट एन बरव इनवा वेन्नती एट एलियट आवा एवन को ही वो रिमेन्स हिट पींदा याव निकम इरेसला इंड दिब्ब हे दैंग ही वो रिमेन्स मेरेला हिंदा मे आठ पुलवा दैंग एलियट एन ट्राई करान एक कैंग थाव में स्कॉट लैंग के निक कथा कर लाइ गल अभी हितान पुलवा मे अभी दकने सीन के दी मुखद मेतने कैंग स्कॉट कथा करानी फलैनी वताट हम के उदव ट्रेलिंगे ियालो हिरागन तमें ट्रेल के कुपिर सीन मुलिंग ट्रिप्लेशन पेन कैंकिया दिखान एक मम्म विधर ए मुखद स्कोट प्रश्न मेकन उत्तर देनो टाइम कीला ए तक मे बड़ागन हमे एमसीयू एके मल्टीवर्सल साग के मेन दिन नियमित कैंद कोंकर इधन मेदन टापू में कैंगे मास्क के लुके फलन वातावट उन्न बेट पहले गन्न पुलवा नून कमिक वगे मोद लुके मे आगे तपिट बलागन लेन मेतन स्कोट एनांगीन हैंड मैं सूटे कमिक हैंड मैं सूंड कट पड़ी सामान कमेनो मेतन मे कैंग स्कोट की कॉले आपो वैट देना मट उद ओन इधन विधि कैंग स्कोट इलन हदनी फॉर क्रिस्टल की मिस्टिकल ऑब्जेक्ट विन
ඕනේ. ඒකෙන් පුළුවන් රියැලිටි එක නැවත හදන්න. ඒ වගේම කෑන්ට පුළුවන් වෙනවා ඒ හරහා තමන් හිර වෙලා ඉන්න මේ ක්වොන්ටම් රියල්ම් එකෙන් එළියට පැනගන්න. ඉතින් ඊළඟට තමයි Marvel Studios intro එක බලාගන්න ලැබෙන්නේ. ටයිටල් එකෙන් පස්සේ ක්‍රොනොපොලිස් සිටි එකේ ක්ලෝස් ලුක් එකක් දකින්න ලැබෙනවා. ක්‍රොනොපොලිස් කියන්නේ කෑන් යටතේ පාලනය වෙන දියුණු තාක්ෂණික නගරයක්. මේක තියෙන්නේ කාලයට එපිටින් කියලා තමයි සඳහන් වෙන්නේ. ක්වොන්ටම් රියල්ම් එකේ දේවල් භෞතික විද්‍යාවේ තීරිය වලට අදාළ නැති නිසා මෙතනත් කාලයට එහායින් තියෙන දණක් වෙන්න ඕනේ. මෙතනදී කෑන් සිටි එක දිහා බලන් ඉන්න විදිහත් පේන්න තියෙනවා. ඒ වගේම ඈතින් අර පේන කහපාට එළිය සමහරට මේකට පවය කියලා වෙන තැනක් වෙන්න ඕනේ. එහෙම නැත්නම් මේ ක්වොන්ටම් රියල්ම් එකෙන් එළියට යන්න තියෙන පෝටල් එකක් වෙන්න ඕනේ. මේ වෙලාවදී පිටිපස්සෙන් ඇහෙනවා ජැනට් කිකටහන. එයා කියන්නේ කෑන්ට පුළුවන් පැවැත්ම උනත් ආපහු ලියන්න ටයිම්ලයින් එක පවා අච්චාරුවක් කරන්න කියලා. ඒකෙන් කියන්න පුළුවන් ක්වොන්ටම් රියල්ම් එකේ හිර වෙලා ඉඳපු කාලෙදී ජැනට් කෑන් ගැන දැනගෙන ඉඳලා තියෙනවා කියලා. ඒත් දැන් මේ ක්වොන්ටම් රියල්ම් එකේ හිර වෙලා ඉන්න කෑන්ට නම් කොච්චර දයක් කරන්න පුළුවන් වෙන්න බෑ. මේ එයා කියන්නේ අර පොරවේ ක්‍රිස්ටල් එක හරහා මේ දේ කරන්න පුළුවන් කියන එක වෙන්න ඕනේ. මේ අතරේ ස්කොට්ට ක්ලෝන් වෙන සීන් එකක් තියෙනවා. පේන විදිහට ඒ දෙන්නට වෙන වෙනම හැසිරෙන්න පුළුවන් වගේ. හෝ මේක ස්කොට් ඉක්වත් වේරියන්ට් කෙනෙක් හැදෙන අවස්ථාවක්ද කියන්නත් බෑ. ඒ නිසා මෙතනින් එහාට ට්‍රේල් එකේ වෙන දේවල් වෙන්නේ ඇත්තම ස්කොට්ටද ක්ලෝන් එකකටද කියන එක දෙපාරක් හිතන්න වෙනවා. ඊළඟට ජැනට් ස්කොට්ට ඔයා එයා විශ්වාස කරන්න එපා කියලා කිව්වත් ස්කොට් කියනවා මට වැඩක් නැහැ ඌ කවුද කියන එක. මට ගොඩක් දේවල් නැති වෙලා තියෙනවා. ඒත් එයාට පුළුවන් අපිට දෙවෙනි අවස්ථාවක් දෙන්න කියලා. එකින් ස්කොට් අදහස් කරන්නේ තමන්ට දුවත් එක්ක ඉන්න මගරුම කාලේ අපව ලබා ගන්න පුළුවන් වෙයි කියන එක. සමහරට මේ දෙවසම ඇති වෙයි MCU එකම කන පිට පෙරලලා දාන්න. කෑන් මේ වෙලාවේදී කියන්නේ තමන් වෙනුවෙන් භයානක දෙයක් කරන්න කියලා සහ ඒ වෙනුවට ස්කොට්ට තමන්ගේ දුව එක්ක හොඳ ජීවිතයක් දෙන්නම් කියලා. ඒත් එක්කම ස්කොට් සහ කැසි අතර තාත්තා දුව සම්බන්ධය පෙන්නන මතකයන් වගේම වර්තමානයේ දෙන්නම එකට ඉන්න සීන් එකක් පෙන්නනවා. ඔන්න මේ අතරේ හෝප්ගේ එහෙම නැත්නම් වොස්ගේ අලුත් සූට් එකක් බලා ගන්න පුළුවන්. මේකත් කොමික් ඇකියුරේට් විදිහට ඩිසයින් කරලා තියෙනවා. හරි දැන් බලගෙන ලැබෙන්නේ ස්කොට් කෑන් එක ගිවිසුමක් ගැහුවට පස්සේ එයා කෑන්ට උදව් කරන යන සීන් එක වෙන්න ඕනේ. මේකෙදිම කැසීව එහෙම නැත්නම් ස්ටින්ගේගේ ෆස්ට් ලුක් එක බලා ගන්න පුළුවන්. කැසී කොමික් වල ස්ට්‍රේචර් සහ ස්ටින්ග කියන ස්වරූප දෙකකින් ඉන්නා වගේම මේකේ ඉන්නේ ස්ටින්ග කියන ස්වරූපයෙන්. කැසීට පුළුවන් පින් පාටිකල්ස් නැතුව තමන්ගේ සයිස් එක වෙනස් කරන්න. පින් පාටිකල්ස් වලින් සෙල්ලම් කරපු නිසා තමයි කොමික් වලදී එයාට මේ හැකියාව නිකම්ම හම්බ වෙලා තියෙන්නේ. ස්කොට් කැසි සහ කෑන්ට අමතරව එයාගේ සෝල්ඩර්ස්ලා කීප දෙනෙකුත් අමුතු ඔළුගෙඩියකුත් මේ සීන් එකේ ඉන්නවා. මේ ඉන්නේ මොඩෝ. එහෙම නැත්නම් මෙන්ටල් ඕගනිසම් ඩිසයින්ඩ් ඔන්ලි ෆෝ කිලින් කියලා කෙනා. මොඩෝගේ මුල් කාර්ය නම ජෝර්ජ් ටානටන්. එයා එම් කියන සංවිධානයේ වැඩ කරපු ගොඩක් දක්ෂ ටෙක්නීෂියන් කෙනෙක්. කොහොමරි එම් එක විසින් කොස්මික් කියුබ් එක නිර්මාණය කරපු කාලෙදී ඒකේ සයන්ටිස්ට්ලා එකතු වෙලා ජෝර්ජ් බන්නි කියන ප්‍රෝග්‍රෑම් එක යටතේ ටාල්ටන්ගේ බුද්ධිය වැඩි දියුණු කරමින් මොඩෝ කියන මොළකාර ජීවියව නිර්මාණය කරනවා. ඇත්තට මේ පරීක්ෂණයෙන් පස්සේ එයාගේ මූණේම ගොඩක්ම විරූපී වුණා. ඒ වගේම මෙයාට සුපර් කම්පියුටර් එකක් තරම් පවර්ෆුල් බ්‍රේන් එකකුත් හම්බ වුණා. කොමික් වල ඉන්න පට්ට මොළකාර මොළෙන්ගේම ගන්න මිනිමරු විලන් කෙනෙක් තමයි මේ මොඩෝ කියන්නේ. ඒත් මේ ෆිල්ම් එකේදී මොඩෝක් බඩ පත් වෙන්නේ ජෝල් ටාල්ටන් නෙමෙයි වගේ. අපි කලින් ඇන්ඩ්මන් 1 ෆිල්ම් එකෙන් දැකපු ඩැරන් ක්‍රොස් එහෙම නැත්නම් යෙලෝ ජැකට් තමයි මේ තත්ත්වයට පත් වෙන්නේ. ඇන්ඩ්මන් 1 මූවී එකෙන් අපි දැක්ක යෙලෝ ජැකට් අන්තිමේදී ක්වොන්ටම් රියල්ම් එකට යවෙන විදිය. එහෙම ගියපු ඩැරන් මොඩෝක් බඩ පත් වෙලා කෑන්ට උදව් කරගෙන එහෙ ඉන්නවා වෙන්නේ නැති. ට්‍රේලර්ගේ අග සීන් එක මොඩෝගේ ආම එකත් එක්කම පට්ටයිපින් ලුක් එකක් අපිට දකින්න පුළුවන් වෙනවා. මොඩෝ ගැන අස්තක් මූලක් නැහැ හැමදේම දැනගන්න අපි දාපු මෙන්න මේ වීඩියෝ එකත් දැන්ම බලලා ඉන්න. ස්කොට් පස්සේ සීන් එකේදී ගොඩක් දුරට එතනින් පල්ලයට පැනලා පහළ තියෙන තැනක් වෙන විදිහ දකින්න ලැබෙනවා. මම මේ දෙතනම එක තැනක් කියන්නේ මේ තැන්වල කලර්ස් එක සමාන විදිහට පේන හින්දා. ඉතින් මොකද්ද මේ තැන? හරියටම පැහැදිලි නැති වුණත් මේ මෙයා යන්නේ අපිට ට්‍රේල් එකේ පස්සේ දකින්න ලැබෙන මෙන්න මේ ඔබ්ජෙක්ට් එක ගාවට එන්න තියෙනවා. මොකද්ද මේ ඔබ්ජෙක්ට් එක? ගොඩක් දුරට මේ මම අර කලින් කිව්ව ෆොරෙවර් ක්‍රිස්ටල් කියන උපකරණය වෙන්නේ. ඒ වගේම සමහරට මේක IF එකමුටෝ එක වෙන්නත් පුළුවන්. නිකන් පේන විදිහට මේකේ ඩිසයින් එක ස්ට්‍රෙන්ජ් ගාව තිබ්බ IF එකමුටෝ එකට සමාන තමයි තියෙනවා වගේ. ඒක හැබැයි හරියටම ෂුවර් කරන්න බෑ. ඊටත් එක වෙලාවකින් ඇන්ඩ්මන් ට්‍රෝල්ස්ලා සිය ගණන් එකතු වෙලා උඩින් තියෙන ඒ ඔබ්ජෙක්ට් එක සයිස් එකෙන් පොඩි කරන්න ට්‍රයි කරනවා පේනවා. උඩින්ම ඉන්න ස්කොට්ගේ අතේ තියෙන මේ ඩිවයිස් එකෙන් පුළුවන් ඉස්සරහින් තියෙන දේවල් විශාලයෙන් අඩුවෝ පැටි කරවන්න. ඒ වගේම මේ පේන අකුරු ක්‍රොනොපොලිස් වල මේ රින්ග්ස් සහ සැන්සීගේ රින්ග්ස් වලට විස්මාවල්ගේ බැංගල් එකේ තිබ්බ සිම්බල්ස් එක බලද්දී ගොඩක්ම එක වගේ ඒවා කියලා පේනවා. ඊට අමතරව එටර්නල් ෂිප් එකෙත් මීට සමාන ඩිසයින් එකක් බලා ගන්න ලැබුණා. එකෙන් තේරෙන්නේ මේ ඔක්කොම එකකට එකක් මොකක් හරි සම්බන්ධයක් තියෙනවා කියන එක නේද? මේ හැම ප්‍රශ්නෙටම උත්තර ෆිල්ම් එකේදී අපිට දැනගන්න ඉඩකඩ ලැබෙවි. කොහොමද ස්කොට් එක කරගන්න බැරි වෙලා එයාගේම ට්‍රෝන්ස් ගොඩක් අස්ස හිර වෙන්න සිද්ධ වුණා වගේ තමයි පේන්නේ. ට්‍රේලර් එකේ මැදදී ආපහු කෑන්ගේ වොයිස් ඕවර් එකක් ඇහෙනවා සහ ඒකෙන් කියන්නේ ඔහු මම කියන දේ කරාවි. නැත්තම් ඔවුන් ජීවේ කියන දේ අවසාන වෙලාම යාවි කියලා.
එක් පස්සේ පස්සේ අපිට පේන්නේ කෑන් තමගේ ආමේ කියලා දාගෙන එයාට ඇටැක් කරන්න උත්සාහ කරන සීන් එක. ඒ කියන්නේ ස්කොට්ට පොරොන්දු දෙය කරන්න බැරි වෙලා වගේ. එහෙම නැත්නම් ස්කොට් තමන් කරන්න යන දේ භයානකම තේරිලා ඒ දේ අතහැරලා දාන්නේදී ඒතර ඔබ්ජෙක්ට් එක නම් කොහොම හරි කෑන්ට ලැබිලා තිනවා වගේ. මොකද මේ සීන් එකෙන් පේන්නේ අර අපි කලින් දැකපු ඔබ්ජෙක්ට් එකේම සයිස් එකෙන් අඩු වෙච්ච අවස්ථාවක්. එහෙනම් කෑන් තමන්ගේ චිප්ස් හොදාගෙන සෙට් එකකටම ගේමක් දීලා කියලා තේරුම් ගන්න පුළුවන්. මේ සීන් එකේ ස්කොට්ට සහ කැසීට ඇටැක් කරන සීන් එකකුත් ජනට් සහ හැක් දෙන බය වෙලා ඉන්න සීන් එකකුත් කැසීව අල්ලගෙන ඉන්න සීන් එකකුත් තමන්ගේ ක්‍රෝන්ස් ලා ගොඩක් එක්ක ඉන්න ඇඩ්මන් ගේ සීන් එකකුත් දකින්න පුළුවන්. ඒ කියන්නේ රජ කෑමක් මෙයාට සෙට් වෙලා වගේ. මේ විදියට කැසීවත් අල්ලගත්තු කෑන් එයාව ප්‍රාණය පැයට අරගෙන කියලාත් මට හිතෙනවා. ඒ අතරේ කැසී මොකක් හරි බ්ලාස්ට් එකක් තියෙන තැනකින් පණින විදියත් බලා ගන්න පුළුවන්. ඒකට දෙඩිය විරුද්ධුන් ස්කොට් සහ කෑන් දෙන්න අතර වළියකුත් ඊළඟට බලා ගන්න පුළුවන්. ඒක නම් තදටම වෙනා වගේ තමයි පේන්න තියෙන්නේ. කොහොම හරි මට ලාවට හිතෙනවා ෆිල්ම් එකේදී ඇන්ට්මන් මැරෙයිදෝ කියලා. ඒත් මේ චරිත කරන පෝල් රුඩ්නම් කියලා තියෙන්නේ මේක එයාගේ අවසන් ෆිල්ම් එක නෙමෙයි කියන එක. හා මේ ඉන්නේ ක්ලෝන් එකක් වෙන්නත් පුළුවන් කියලා අපිට හිතන්න පුළුවන්. ඒ නිසා අපි බලාපොරොත්තු තියාගෙන ඉමු මේකෙන් ඇන්ට්මන් සෙත පොච්ච වෙන්නේ නැති වෙයි කියලා. එහෙම බේරුණොත් හල්ක් ඉන්ෆිනිටි වෝ එකේදී කරා වගේ මේකෙදී ඇන්ට්මන්ට පුළුවන් පිටත ලෝකෙට කෑන්ගේ පැමිණීම ගැන අනතුරු අඟවන්න. ඒ වගේම කෑන්ගේ ෆුල් කොස්ටියුම් එකම මෙන්න මේ සීන් එකේදී පට ලස්සන පේනවා. ඒත් පොඩ්ඩක් CGI රියලිස්ටික් ගතිය නම් මදිද මන්දා. එකින් පස්සේ කෑන් තමන්ගේ අත්වලින් එනර්ජි රේ එකක් ෂූට් කරන විදිහ බලා ගන්න පුළුවන්. මේ වෙලාවේදී පොර හම්බඩ සිරි වෙන්නම බල පැනලා ඉන්නේ කියන එකත් බැලුවම නට තේරෙනවා. කලින් ට්‍රේලර් එක සහ මේ ට්‍රේලර් එක හොඳින් බැලුවම තේරෙනවා ක්වොන්ටම් රියල්ම් එකේ තවත් ජාතීන් ගොඩක් ජීවත් වෙනවා කියලා. බිල් මරේ විසින් රඟ දක්වන රයිඩර් කියන්නේ එහෙම කෙනෙක්. ඉතින් කලින් ට්‍රේලර් එකේ දැකපු විදියට ක්වොන්ටම් රියල්ම් එකේ දෙතුන් තැනකටනේ අපි සෙට් එකේ වැටුනේ. ඒ අය වෙන වෙනම කැන්ට විරුද්ධ වෙනවා ඇති. උදාහරණයක් කියනවා නම් ජනට් හෑන්ක් සහ හෝප් එකතු වෙලා අර ඩිබිලියන්ස්ලා එකතු වෙගෙන කැන්ට රේව කරලා ගන්න පටන් ගන්න ඇති. ඒ අතර ස්කොට් සහ කැසී දෙනා කෑන් එක්ක මිදලා එයාට විරුද්ධ වෙන්නේ නැති. මේ සීන් එකේ මේ බලා ගන්න ලැබෙන්නේ අර කිව්ව ඩිබිලියන්ස්ලා කිය යුතුයි. ට්‍රේලර් එකේ අනාතර ටෙක්ස්චර් තියෙන සුපිරි වදනක්. විට්නස් ද බිගිනින් ඔෆ් ඒ නිව් ඩයිනස්ටි කියලා තමයි ඒකෙන් කියවෙන්නේ. පෑදිලම ඒකෙන් තහවුර වෙනවා මේ ෆිල්ම් එකෙන් කෙරෙන්නේ 2025 දී එන නියමිත ඇවෙන්ජර්ස් කෑන් ඩයිනස්ටි මූවී එකට පාර කපන එක කියලා. හරියනම් මේ දේවල් ටික තමයි ඇන්ඩ්මන් ද බොස් ක්වොන්ටමිනියා ට්‍රේලර් ගැන මට කියන්න තියෙන්නේ. මීට වඩා දේවල් ඔයාලට මීටර වුණා නම් පහලින් කමෙන්ට් කරගෙන යන්නත් අමතක කරන්න එපා. වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, channel එකත් subscribe කරන්න. එහෙමනම් මේ වගේ සුපිරි වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු. එතකන් bye bye.